ඉතින් කොහොමද යාළුවනේ ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ Itech YouTube channel එකට. මම ඔයාලට වෙනද වගේම අදත් වැදගත් වීඩියෝ එකක් අරගෙන වෙලා තියෙනවා. මම ඔයාලට අද අරගෙන ආපු වීඩියෝ එක තමයි AI use කරලා අපිට free හදා ගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන වීඩියෝ එකක්. මේ විදිහට ඔයාලගේ වෙබ්සයිට් එක ඔයාලට ලේසියෙන් හදා ගන්න පුළුවන් AI tool එකක් use කරලා. අපි බලමු කොහොමද අපේ වෙබ්සයිට් එක අපි AI tool එකක් use කරලා free හදා ගන්න කියලා. මම වීඩියෝ එකට යන්න කලින් ඔයාලට මතක් කරනවා ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් මේ දැම subscribe කරලා තියාගන්න. ඒ වගේ bell notification එක click කරලාම තියාගන්න. හරි අපි යමු එහෙනම් වීඩියෝ එකට. මම අද ඔයාලට කියලා දෙන මේ AI tool එක තමයි Hokos website AI website builder කියන්නේ. අපි බලමු මොකද්ද මේ website එක කියලා. මෙන්න මේක තමයි මම ඔයාලට අද කියලා දෙන AI tool එක. මේකින් අපිට අපේ වෙබ්සයිට් එක ෆ්‍රී හදා ගන්න පුළුවන්. මම ඔයාලට කියලා දෙන්න කොහොමද අපි ඒක හදාගන්නේ කියලා. මම මේ වෙබ්සයිට් එකේ link එක description එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් මේකට log වෙන්න පුළුවන්. අපිට ඉස්සෙල්ලා මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් enter your email කියලා. මම මේ වගේ temp mail එකක් මම හදාගෙන ඉතින් මම ඒක තමයි use කරන්නේ දැන් වෙබ්සයිට් එක හදාගන්න. ඔයාලා වෙබ්සයිට් එක හදාගත්තේ ඔයාලගේ email එකක් දෙන්න මෙතනට. ඊට පස්සේ get your AI website කියන එක ඔයාලා click කරන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. දැන් මෙතන අපිට අපේ category එක තෝරගන්න තියෙන මොන website එකක්ද අපි හදාගන්න කියලා. ඒක ඔයාලා තමයි තීරණය කරන්න මොන වගේ website එකක්ද ඔයාලා හදන්නේ කියලා. මම මෙතනින් blog කියන එක select කරගන්න. මම blog website එකක් තමයි හදන්න යන්නේ. ඔයාලට මෙතනින් online store එකක් හදන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ portfolio website එකක් හදාගන්න පුළුවන්. නැත්නම් foods and drinks කියන ඔයාලට වෙබ්සයිට් එකක් හදා ගන්න පුළුවන්. ඒ වගේ කැටගරිස් කිහිපයක් තියෙනවා මෙතනින්. මම මෙතනින් blog කියන එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපිට මෙතනින් blog එකටත් අදාළ කැටගරි එකක් අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. මොන වගේ කැටගරි එකකින්ද අපි අපේ වෙබ්සයිට් එක හදන්නේ කියලා. මම මෙතන business and finance කියන එකට යනවා. ඊට පස්සේ මම මෙතනින් IT blog කියන එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් අපි ඒක සිලෙක්ට් කරගත්තාට පස්සේ මෙතන continue කියලා බටන් එකක් එනවා. මම continue කියන බටන් එක දෙනවා. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මෙතනින් අපි blog එකක් නේ දැන් මම select කරේ. ඒකට මම blog එක write a blog කියන එක select කරගන්නවා. ඒක select කරලා ඊට පස්සේ ඔයාලට මෙතනින් ආයෙමත් continue button එක බලා ගන්න පුළුවන්. මම continue button එක දෙනවා. හරි ඊට පස්සේ මෙයාලා මෙතනින් අහනවා අපේ business එක physical business එකක්ද නැත්නම් ඒකේ location එක නැත්නම් business address එක ඒවා එකක් තමයි අහන්නේ. මම මෙතනින් online business only කියන එක දෙනවා. හරි ඊට පස්සේ අපේ business එකට නමක් අහනවා මේ කට්ටිය. මම මෙතනට Itech කියලා දෙනවා. ඊට පස්සේ අපි මෙතනින් continue කරගමු. හරි ඊට පස්සේ මෙතනින් මෙයාලා අහනවා අපේ 3 unique aspects of your business කියලා. ඒ කියන්නේ අපි මේ website එක හදාගන්නේ මොන අරමුණ මතද අපි website එක හදාගන්නේ කියලා මෙයාලා අහන්නේ. මෙතනින් loyalty programs, exceptional customer service ඒ වගේ තියෙනවා. ඊට පස්සේ මම මෙතනින් friendly service කියන එක select කරගන්නවා. අපිට මෙතනින් මේවා තුනක් තමයි select කරන්න තියෙන්නේ. ඊට පස්සේ මම continue කරගන්නවා. ඊට පස්සේ මෙයාලා අහනවා අපිට අපේ එන website එකට එන visitorsලා කොහොමද අපිව contact කරගන්නේ කියලා. මම මේක මෙතනින් website contact form කියන එක select කරගන්නවා. ඔයාලට email address එකක් දෙනවා නම් මේක select කරගන්න පුළුවන්. phone number එකක් දෙනවා නම් මෙතන මේක select කරගන්න පුළුවන්. මම මේක continue කරගන්නවා දැන්. හරි ඊට පස්සේ මෙයාලා අපිට මෙතනින් themes තුනක් දෙනවා. අපිට මෙතනින් කැමති එකක් select කරගන්න පුළුවන්. මම මේ පළවෙනි එක select කරගන්නවා. ඊට පස්සේ continue කරනවා. හරි ඊට පස්සේ අපිට color palette එකක් select කරගන්න වෙනවා. මම මෙතන 6 වෙනියට තියෙන color palette එක දෙනවා. ඊට පස්සේ continue කරගන්නවා. හරි ඊට පස්සේ අපි මෙතන font එකක් අහනවා. මම මෙතන දෙවෙනියට තියෙන font එක දෙනවා. ඊට පස්සේ create my website කියන එක දෙනවා. හරි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අපේ website එක create වෙනවා. මේක හදා ගන්න අපිට විනාඩි 5කටත් වඩා අඩු කාලයක් ගියේ. හරිම ලේසි අපිට මේ විදිහට අපේ website එක හදා ගන්න. ඊට පස්සේ අපේ website එක දැන් create වෙන ගමන් තියෙන අපි බලමු කොහොමද අපේ website එක තියෙන්නේ කියලා. හරි දැන් ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් අපේ website එක create වෙලා තියෙන්නේ. මෙතනින් අපිට අපේ website එකට logo එකක් add කරගන්න පුළුවන්. මෙතන අපේ home, about us, contact us ඒ වගේ මේ pages ටික create වෙලා තියෙනවා. මේක ඔයාලට කැමති විදිහට ඔයාලගේ website එක edit කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේකට domain එකක් buy කරගන්න පුළුවන්. මෙතන use custom domain කියන තැනට ගිහිල්ලා මෙතනින් ඔයාලට කැමති domain එකක් තියෙනවනේ ඒක මෙතනින් buy කරගන්න පුළුවන්.
නැත්තම් ඔයාලට මේක මේ ෆ්‍රී දෙන ඩොමේන් එක යටතේ ඔයාලට යූස් කරන්නත් පුළුවන්. මේකෙදී මෙතනින් අපිට බ්ලොග් එකක් ලියා ගන්නවා නම් මේ හරියෙන් තමයි අපි ආටිකල් එක පබ්ලිෂ් කරගන්නේ. ඔයාලට මේ වගේ ආටිකල් එකක් පබ්ලිෂ් කරගන්නවා නම් ඒකට අදාළ කියන්නේ අපේ ස්ට්‍රක්චර් එක මොන වගේද තියෙන්න ඕනේ කියලා තමයි මෙතනින් තියෙන්නේ. මම මෙතන දෙවෙනි එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙතන ස්ට්‍රක්චර් එකට යනවා. මම මෙතන අවසානට තියෙන එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතනින් කන්ටිනියු කියන එක දෙනවා. හරි ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ආටිකල් එකක් අපිට කැමති ආටිකල් එකක් අපිට මේකේ පබ්ලිෂ් කරගන්න පුළුවන් අපේ ආටිකල්ස්. මෙන්න මෙතන add new post කියන තැනට ගිහිල්ලා අපිට blank page එකක් මෙහෙම අරගෙන අපේ ආටිකල් එක මෙතන අපිට type කරගන්නවා නම් එහෙමයි. ඒක අපිට edit කරගන්න පුළුවන් අපිට කැමති විදිහට. ඊට පස්සේ අපිට කොහොම අපේ website එක අපි create කරගත්තට පස්සේ අපිට මෙතනින් view website කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ අපේ website එක මොන වගේ තියෙන කියලා අපිට බලා ගන්න පුළුවන්. මම මේක මොකුත් දැනට edit කරගෙන නැති නිසා තමයි මේ වගේ පෙන්වන්නේ. ඔයාලට මෙතනින් logo එකක් add කරගන්න පුළුවන්. තව pages මෙතනට add කරගන්න පුළුවන්. ඔයාලට menu එකක් create කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් ගොඩක් මේකෙදි කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි අපිට අපේ වෙබ්සයිට් එක ක්‍රියේට් වෙලා තියෙන්නේ. මම හිතනවා ඔයාලට හැම දෙයක්ම තේරෙන්න ඇති කියලා. ඔයාලත් මේක try කරලා බලන්න. ඔයාලගෙම කියලා ඔයාලට වෙබ්සයිට් එකක් free හදා ගන්න පුළුවන් මේ AI tool එක use කරලා. හරි එහෙනම් මම මේ වීඩියෝ එක අදට මෙතනින් නතර කරනවා. මේ වීඩියෝ වලට වැදගත් වුණා කියලා හිතනවා අනිවාර්යෙන් like එකක් දාන්න මතක කරන්නත් එපා, comment එකක් දාන්න මතක කරන්නත් එපා. අපි මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ආයෙ හම්බ වෙනකම් මම මේ වීඩියෝ එක අදට මෙතනින් නතර කරනවා.